ආර්ථිකය ගැන කතා කරන අය තේ කඩයක්වත් කරන්නේ නැහැ, තෝස කඩයක්වත් කරන්නේ නැහැ, වඩ කරත්තයක්වත් කරන්නේ නැහැ, රැකියාවකුත් නැහැ. හැබැයි අපිට වඩා හොඳට ජීවත් වෙනවා. මේ ජීවත් වෙන විදිය රටේ ජනතාවටත් කියලා දුන්නොත් මම හිතන්නේ රටේ ජනතාවට ආර්ථික ප්‍රශ්න නැතුයයි. මොකද රැකියාවක් නොකරන අය මේ රටේ මිනිස්සුන්ට වඩා හොඳට ජීවත් වෙනවා. එහෙමනම් ඒක කියලා දුන්නා නම් මම හිතනවා JUP එකට පුළුවන් රටේ ජනතාව ඒගොල්ලෝ ජීවත් වෙන විදියටම ජීවත් කරවන්නේ. කවුරු ආවත් සල්ලි ගස් වලින් ගණන්න බෑ. මේ රටේ ජනතාවගේ බදු මුදලින් තමයි මේ ආණ්ඩු මේ රටවල් පවතින්නේ. දැන් බදු දාපුවම කියනවා බදු දානවලු. යකෝ ගෝඨාභය රාජපක්ෂ බදු අඩු කරපුවාම මෙතන ඉඳලා බෙරියන් දුන්නනේ යකෝ ව්‍යාපාරිකයන්ට බදු සාන දුන්නා කියලා. දැන් අද බදු දාපුවම කියනවා ජනතාවට අමාරුයිලු. දෙපැත්තනම කියනවානේ. මේ රටේ සමහර දේශපාලන පක්ෂවලට ඕනේ මිනිස්සු ආමතේ මිය යන්න, මිනිස්සු පෝලිං වල ඉන්න, මිනිස්සුන්ට පෙට්‍රල් නැතුව යන්න, සමාජ කුවක පිරිසක් මේ පාර්ලිමේන්තුව තුළ විපක්ෂය කටයුතු කරනවා කියන එක බය නැතුව මම මේ සභාවේ කියනවා.